හායි යාළුවනේ, අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ සරල රස කෑම මෙනු එකක්. මුලින්ම බෙදා ගන්නවා කැකුල් හාල් වලින් උයපු සුදු බත්. ඊට පස්සේ ඒකට හදාගත්තා පරිප්පු කිරට. ඊට පස්සේ සාලයෝ මාළු මිරිසට උයාගත්තා. හොදි ටිකක් වැඩිපුර තියලා මේ විදිහට හදාගත්තම හරිම රසයි. ඊට පස්සේ පතෝල කරල් වලින් සලාදයක් හදාගත්තා. තක්කාලි, බී ලූණු, කොච්චි එහෙම දාලා. ඊට පස්සේ තියෙනවා පපඩම්. මේ තමයි මං හදාගත්ත සරල රස කෑම මෙනු එක. මේක හොඳ ගැලපීමක් කියලා හිතෙනවා. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ වගේ වීඩියෝ තව බලන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරන්න.